හරි අදනි දුවේ පුතේ අපි කලින් වීඩියෝ එකදී කතා කරා කොහොමද Together API භාවිතා කරලා මොඩල් එකක් යූස් කරන්නේ සහ ඒක භාවිතා කරලා අපි කොහොමද රෙස්පොන්ස් එකක් ජෙනරේට් කරන්නේ කියන එක ගැන අපි කලින් කතා කරා කොහොමද මේ ස්ට්‍රක්චර් එක නිර්මාණය කරගන්නේ ඒ වගේම කොහොමද Together API එක පාවිච්චි කරලා ඩිෆරන්ස් මොඩල්ස් හඳුනා ගන්න කියන එක අපි දැක්ක කලින් වීඩියෝ එකේදී මොනවද අපිට තියෙන භාවිතා කරන්න පුළුවන් විවිධ වර්ගයේ මොඩල්ස් කියන එක. එතකොට මම මේ වීඩියෝ එකේදී තව කතා කරන්න බලාපොරොත්තු වෙනවා අපිට දැන් විවිධ වර්ගයේ ඩිෆරන්ට් මොඩියුල් එකක් පාවිච්චි කරන්න නම් මේ කෝඩ් සෙග්මන්ට් එකේ කරන්න ඕන වෙනස මොකක්ද කියන එක. එතකොට දැන් අපි හිතමු අපිට මෙතනදී භාවිතා කරන්න අවශ්‍යයි අපි හිතමු Google ලගේ අපි හිතමු අපිට අවශ්‍යයි භාවිතා කරන්න Gemma කියන මොඩල් එක. දැන් මම මෙතනදී පාවිච්චි කරන්න ඕනේ Google Gemma 7B කියන මොඩල් එක. එතකොට ඒ වගේ වෙලාවක අපිට කරන්න තියෙන එකම වෙනස්කම තමයි අපි මෙන්න මේ කෝඩ් සෙග්මන්ට් එකේම මේ කෝඩ් සෙග්මන්ට් එකම තමයි අපි භාවිතා කරන්නේ වෙන කිසිම වෙනසක් සිදු වෙන්නේ නැහැ. එකම වෙනස තමයි අපි මෙන්න මේ මොඩල් එක විතරක් වෙනස් කරගන්න ඕන. අපිට දැන් අවශ්‍ය වෙන මොඩල් එක මෙතනින් තීරණය කරලා අපිට දැන් මට මෙතනදී ඕනේ Google Gemma 7B මොඩල් එක භාවිතා කරන්න. එතකොට මම මෙතනදී දෙනවා මෙන්න මේ මොඩල් එක තමයි මම භාවිතා කරන්නේ කියන එක. එතකොට දැන් මම මෙතනදී ඇත්තරම මගේ response generator එක විදිහට පාවිච්චි කරන්නේ response will be generated using Gemma 7B model. Gemma 7B model එක භාවිතා කළා තමයි මට පිළිතුරු නිර්මාණය කරගන්න තියෙන්නේ. එතකොට අනිත් සියලුම code structure එක වෙනස් වෙන්නේ නැහැ. එකම code structure එක එන්නේ. හැබැයි මෙතනදී වෙනස් කරන්න තියෙන එකම fact එක තමයි model කියන fact එක තමයි වාට වෙනස් කරන්න ඕන වෙන්නේ. ඒතර දැන් මෙතනදී මම Google Gemma 7B එක පාවිච්චි කරනවා. එතකොට වාට මෙතනදී අවශ්‍ය නම් maximum token ප්‍රමාණය වෙනස් කරගන්න පුළුවන්. ඔයාට අවශ්‍ය වෙන temperature එක වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ response එක අර විදිහටම අපි අවශ්‍ය කොටස විතරක් output එක මුලින්ම අරගෙන ඊට පස්සේ ඒකෙන් choice එක අරගෙන ඒකේ 0 කොටස අරගෙන ඒක text එක විතරක් අපි retrieve කර ගැනීමක් සිදු කරනවා. එතකොට මම මෙන්න මේ model එක update කරගත්තා. දැන් Google Gemma 7B එකෙන් තමයි මට response එක generate වෙන්නේ. එතකොට අපි බලමු අර කලින් රන් කරපු output එකම දැන් මේක රන් වෙන්නේ Gemma එකෙන්. මොකද අපේ අන්තිම complete model together කියන එක රන් වෙන්නේ Gemma model එකෙන්. එතකොට අපි මේකේ output එක බැලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ අපිට දෙනවා the following table list of freezing and boiling points of several substances. එතකොට අපි ඇහුවේ දැන් මේ model එකෙන් generate වෙච්ච output එක. ඒතර අපි ඇහුවේ මෙතනදී අපි රන් කරේ මේකනේ what is the difference between list and a tuple අපි දාමු in python කියලා. එතකොට අපි මේක රන් කරමු. එතකොට එක එක models වලින් දෙන outputs වෙනස් වෙන්න පුළුවන්. එතකොට අපි අනිවාර්යෙන් දන්නවා මේක model එකේ model එකට යා train වෙච්ච knowledge එකත් එක තමයි අපිට output එක දෙන්නේ. දැන් අපිට මෙතන බලාගන්න ඕන list is a mutable sequence of items while tuples is an immutable sequence of items. එතකොට අපිට මෙතනදී example කිහිපයක් එක්කම මේක නිරූපණය කරන ආකාරය බලා ගන්න පුළුවන්. එතකොට අපි හිතමු අපිට මේක වෙනස් දෙයක් අහන්න ඕන කියලා. අපි අහමු what is the usage of dictionaries in Python. හරි අපි මේ output එක අරගමු. එතකොට මේක run වෙන්නේ Gemma model එකෙන්. එතකොට මෙයා output එක නිර්මාණය වෙනවා. මොකද අපි model එක හරහා තමයි output එක ගන්නෙ. ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ output එකක් බලා ගන්න පුළුවන්. සමහර අවස්ථාවලදී නිවැරදි පිළිතුරු බලා ගන්න පුළුවන්. සමහර අවස්ථාවලදී අපිට වැරදි පිළිතුරු එන්න පුළුවන්. මෙතන spelling mistake එකක් තියෙනවා dictionaries in Python. අපි ආයෙ පාරක් මේක run කරලා බලමු. output එක අපි දෙනවා මෙතන dictionaries are used for store key value pairs. එතකොට අපි අහන ප්‍රශ්නෙට පිළිතුරේ නිර්මාණය කර ගැනීමේ හැකියාව තියෙනවා. එතකොට ඔන්න ඔය වගේ අපිට changes කරන්න පුළුවන්. දැන් මේ ඇවිල්ලා Gemma 7B model එක පාවිච්චි කරනවා නම්. එතකොට අපි බලමු මම Mixtral model එකත් run කරලා පෙන්නන්නම් ඔයාලට. මම මේක comment කරන්නම්. comment කරලා අපි බලමු Mixtral model එක. Mixtral කියන්නේ ඊට හොඳ model එකක්. අපි බලමු Mixtral AI ලාමගේම එකක් තියෙද කියලා පාවිච්චි කරන්න පුළුවන්. ඔව්. අපි ගමු Mixtral 7B model එක ගමු. එතන අපිට Mixtral AI එකේ 87B එක ගමු. මම මේ model එක තමයි පාවිච්චි කරන්න හදන්නේ. ඒතර ඔයාට model select කරලා බලන්න පුළුවන් ඔයාගේ අවශ්‍ය
ටාස්ක් එකට ගැලපෙන මොඩල් එක මොකක්ද කියලා. එතකොට අපි දැන් කම්ප්ලීට් මොඩල් ටුගෙදර් එක රන් වෙන්නේ. නැත්නම් අපි ෆන්ක්ෂන් එක අප්ඩේට් කරගත්තා මිස්ට්‍රල් මොඩල් එකෙන්. එතකොට දැන් ඔයාලට පේනවා මේකේ අපිට එක කෝඩ් බ්ලොක් එකක් හදාගත්තට පස්සේ මොඩල් එක වෙනස් කර කර අපිට අවශ්‍ය මොඩල් එකෙන් රෙස්පොන්සස් ජෙනරේට් කරගන්න පුළුවන්. ඒකයි මෙතන තියෙන ප්‍රධානම වාසිය. අනිත් එක තමයි අපි දන්න මේ සමහර මොඩල්ස් එක එක ඩවුන් ස්ට්‍රීම් ටාස්ක් වලට ෆයින් ටියුන් කරපු මොඩල්ස්. එතකොට ඔයාට මේ මොඩල් එක ගැන මුලින්ම අදහසක් අරගෙන එතකොට ඔයාට මේ මොඩල් එකේ ඩිස්ක්‍රිප්ෂන් එකට ගිහිල්ලා ඩිස්ක්‍රිප්ෂන් එක කියවුවොත් ඔයාට අයිඩියා එකක් ගන්න පුළුවන් මේ මොඩල් එක ඇත්තටම ට්‍රේන් වෙලා තියෙන කොයි වගේ ඩේටා වලටද. එතකොට යා කොයි වගේ ඩේටා වලටද ස්පෙસિෆික්. එතකොට ඊට අනුරූපව ඔයාට වගේ ටාස්ක් එකට ගැලපෙන මොඩල් එක තීරණය කළා ඊට පස්සේ ඔයාට රෙස්පොන්ස් ජෙනරේට් කරගන්න පුළුවන්. එතකොට දැන් මගේ මොඩල් එක තියෙන්නේ මිස්ට්‍රල් මොඩල් එක. එතකොට මම මේක රන් කරනවා complete model together what is the usage of a dictionary in Python. එතකොට මේ ඇවිල්ලා අපිට මිස්ට්‍රල් හරහා generate වෙච්ච response එක dictionaries in Python are used to store data values in keys. එතකොට ඔන්න ඔය ආකාරයෙන් අපිට outputs ගන්න පුළුවන්. එතකොට මම තව එකක් ඇහුවොත් අපි කියමු අපිට write essay on අපි කියමු මහත්මා ගාන්ධි දන්නේ මම මොකන වගේ උත්තරයක් දෙයිද කියලා අපි බලමු උනාට රන් කරලා. අපි කියනවා මෙතනදී essay එකක් අපිට දෙන්න මහත්මා ගාන්ධි ගැන. එතන අපි බලමු මේක රන් කරලා. එතන අපිට කියනවා ඉංග්‍රීසි මහත්මා ගාන්ධි was a great leader or a great man. He was born in කියලා ගුජරාට් වල ඔක්තෝබර් 2 1869 ඔය වගේ අපිට ඉන්ෆර්මේෂන් ටිකක් මේ වගේ ලබා ගන්න පුළුවන්. අතර මේ ආවිලා ලාර්ජ් ලැන්ග්වේජ් මොඩල් එක හරහා නැත්නම් අතර මෙතන දෙන මිස්ට්‍රල් හරහා අපිට ජෙනරේට් කරලා දෙන රෙස්පොන්ස් එක. එතකොට අපිට තියෙන එකම කෝඩ් බ්ලොක් එක පාවිච්චි කරලා අපිට අවශ්‍ය වන අපිට අවශ්‍ය වන මොඩල් එක ස්පෙસિෆික් කරලා ඊට අනුරූපව භාවිතා කරන්න. එතකොට මම මේ කෝඩ් බ්ලොක් සියල්ලම GitHub එකට අප්ලෝඩ් කරලා තියෙන්නේ. ඔයාලට පුළුවන් මේ කෝඩ් බ්ලොක්ස් ඩවුන්ලෝඩ් කරගෙන මේ මොඩල්ස් චේන්ජ් කර කර රන් කර කර බලන්න ඔයාලගේ ටාස්ක් එකට ගැලපෙන හොඳම මොඩල් එක මොකක්ද. එතකොට ඊට අනුරූපව ඔයාලට චේන්ජස් කරගන්න පුළුවන්. එතකොට මේ අපි තාම කතා කරන බේසික් කන්සෙප්ට්ස් ගැන අපි ඉදිරියේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ප්‍රොම්ප්ටිං වල මොනවද තියෙන ඩිෆරන්ස් දේවල්, ඊට පස්සේ ඒවල කොහොමද පොඩි පොඩි වෙනස්කම් කරන්නේ, ඊට පස්සේ අපි කොහොමද රැක් පයිප්ලයින් එක නිර්මාණය කරන්නේ, ඊට පස්සේ කොහොමද ෆයින් ටියුනින් ටාස්ක් එක කරන්නේ වගේ දේවල් රාශියක් අපි මේ වීඩියෝ සීරීස් එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. අපි තවමත් කතා කරගෙන යන්නේ අපේ බේසික් කන්සෙප්ට්ස් ටික අපි කොහොමද විවිධ මොඩල් තියෙන ඊසි ක්‍රමවේද වලින් ලේසි ක්‍රමවේද වලින් රන් කරගන්නේ කියන එක. ඒතර අපි මේ වීඩියෝ එකේදී කතා කරා මොඩල් තුනක් ප්‍රධාන වශයෙන් මිස්ට්‍රල් මොඩල් එක, ඊට පස්සේ ගෙමා මොඩල් එක, ඊට පස්සේ ලාමා මොඩල් එක වගේ මොඩල්ස් කොහොමද භාවිතා කරගන්නේ නැත්නම් කෝල් කරගෙන Together API එක හරහා රන් කරගන්නේ කියන එක. ඒතර අපි ඉදිරි වීඩියෝ වලදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා තවත් වැදගත් කරුණු කිහිපයක් ප්‍රොම්ප්ටිං සහ ප්‍රොම්ප්ට් ටියුනින් සහ ප්‍රොම්ප්ට් ඔග්මන්ටේෂන් කියන ටෙක්නික් ගැන අපි ඉදිරි වීඩියෝස් වලදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. රැඳී ඉන්න අපිත් එක්ක subscribe කරන්න අදම දේශාන සුමනතිලක IT academy එකට. ඒ වගේම notification bell එක click කරලා තියාගන්න. මොකද අලුත් වීඩියෝ එකක් දාපු සැනින් ඔබ වෙත ගෙන්න ගන්න තියෙන හොඳම ක්‍රමවේදය තමයි subscribe කරලා notification bell එක on කරලා තියාගන්න එක. එහෙනම් අපි තව වීඩියෝ එකකින් මුණ ගැසෙමු.